අපිත් එක්ක එකතු වෙලා ඉන්න යාළුවෝ හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද අපි ඔයාලට කතා කරන්න අරන් ආවේ ඔයාලගේ කම්පියුටර් එකට කොහොමද අලුතින් ෆොන්ට් එකක් ඩවුන්ලෝඩ් කරලා ඉන්ස්ටෝල් කරගන්න කියලා. හරි ඉතින් මම මේකට ඉස්සෙල්ලම මගේ වෙබ් බ්‍රවුසර් එක මේ විදිහට ඕපන් කරගන්නවා. ඊට පස්සේ මෙතන තියෙන සර්ච් බාර් එක උඩ ෆොන්ට් කියලා ටයිප් කරලා මේක එන්ටර් කරගන්නවා. හරි එන්ටර් කරලා පස්සේ මේ විදිහට සර්ච් රිසල්ට් එක බලා ගන්න පුළුවන්. ඉතින් මම මේ උඩින්ම තියෙන ලින්ක් උඩ මේ විදිහට ක්ලික් කරගන්නවා. ක්ලික් කරලා පස්සේ මේ විදිහට එයාලගේ වෙබ්සයිට් එක ඕපන් වෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ වෙබ්සයිට් එකේ තියෙන ඕනෑම ෆොන්ට් එකක් ඩවුන්ලෝඩ් කරලා ආගේ කම්පියුටර් ඉන්ස්ටෝල් කරගන්න. හරි ඉතින් මම මේ ෆොන්ට් එක මේ විදිහට ඩවුන්ලෝඩ් කරගන්නම්. අර පේන මෙන්න මෙතන ඩවුන්ලෝඩ් කියලා බටන් එකක් තියෙනවා. මම මේක උඩ ක්ලික් කරලා පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ කම්පියුටර් එකට මේ ෆොන්ට් එක මේ විදිහට ඩවුන්ලෝඩ් වෙනවා. ඉතින් මම මෙතන තියෙන ඇරෝ ක්ලික් කරලා මෙතන show in folder කියන තැන ක්ලික් කරගන්නවා. ක්ලික් කරලා පස්සේ බලා ගන්න පුළුවන් ඔයාගේ ඩවුන්ලෝඩ් වෙච්ච ෆොන්ට් එක. ඉතින් මම මෙතන රයිට් ක්ලික් කරලා මේක කට් කරලා වෙනම ෆෝල්ඩර් එකකට මේ විදිහට පේස්ට් කරගන්නවා. හරි ඊට පස්සේ කරන්න ඕනේ මේක ඩබල් ක්ලික් කරගන්න එක. මම මේක ලොක් කරගන්නම්. හරි ඉතින් මෙන්න මේ ෆයිල් එක උඩ ඔයාලා ඩබල් ක්ලික් කරගන්න. ක්ලික් කරලා පස්සේ මේ විදිහට ෆොන්ට් එක ඕපන් වෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේක උඩින්ම තියෙනවා print සහ install කියලා ඔප්ෂන් දෙකක්. ඉතින් ඔයා කරන්න ඕන මෙතන install කියන තැන ක්ලික් කරගන්න එක. හරි ඔයා මේ ක්ලික් කරලා පස්සේ මේක automatically install වෙනවා. ඉතින් අපි දැන් බලමු මේක හරියටම install වෙලා තියෙනවද කියලා. හරි මම මේක minimize කරගන්නම්. ඊට පස්සේ මම search bar එකට ගිහිල්ලා word කියලා type කරගෙන enter කරගන්නවා. හරි ඊට පස්සේ මට මේ විදිහට word එක open වෙනවා. ඊට පස්සේ මම කරන්නේ මේක new document කියන තැන ක්ලික් කරගන්න එක. ක්ලික් කරලා පස්සේ මට මේ විදිහට new document එකක් හම්බ වෙනවා. ඊට පස්සේ මම කරන්නේ මෙතන උඩින් තියෙන font කියන තැන මෙතන arrow එක ක්ලික් කරගන්නවා. ක්ලික් කරලා පස්සේ මම මෙතන මම ඩවුන්ලෝඩ් කරගත්ත font එකේ name එක type කරලා මේ විදිහට enter කරගන්නවා. ඊට පස්සේ මම ඔයාලට පෙන්නන්නම් මේක type කරලා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් ඔයා ඩවුන්ලෝඩ් කරපු font එක මේ විදිහට ඔයාගේ කම්පියුටර් එකට ඉන්ස්ටෝල් කරලා තියෙනවා. හරි ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වීඩියෝ එකක් වෙන්න ඇති කියලා. අපේ අලුත් වීඩියෝ එකකින් හමුවන තුරු ඔයාලට සුබ දවසක්.